ඔබ අදහස් කරන බව වචනයෙන් පවසන්න 2023 ජනවාරි 6 ඇදහිල්ලේ ප්‍රකාශයන් මම මාගේ ජීවිතය කෙරෙහි ඇදහිල්ලේ උරුමයන් ප්‍රකාශ කරමි අනාගත පරම්පරාවන් සඳහා මම ආශිර්වාද ගබඩා කරන බව මම ප්‍රකාශ කරමි මාගේ ජීවිතයේ විශිෂ්ටත්වයේ සහ අකණ්ඩතාවයන් මගින් සලකුණු කර ඇත මම නිවැරදි තේරීම් කරන නිසාත් ඇදහිල්ලේ පියවර ගන්නා නිසාත් අන් අයට මා අනුගමනය කිරීමට අවශ්‍ය වනු ඇත දෙවියන් වහන්සේගේ බහුලත්වය අද සහ එදිනෙදා මාගේ ජීවිතයේ වට කර ඇත මේ මාගේ ප්‍රකාශයයි දිව්‍යමය සෞඛ්‍ය සඳහා පාපෝච්චාරණය මම ලෝකයේ ආලෝකය වෙමි මාගේ ජීවිතයේ අන්ධකාරයක් නැත ජීවනයේ ආත්මේ නීතියෙන් මා තුල ක්‍රියා කරයි මගේ ජීවිතේ හෝ ශරීරේ කිසිම තැනක මරණයක් නොමැත මම ප්‍රීතියෙන් සාමයෙන් ප්‍රේමයෙන් සහ කරුණාවෙන් පිරී සිටින අතර දෙවියන් වහන්සේගේ ආත්මෙන් නොකඩවා පිරී සිටිමි ආලෙලුයා ජේසුස් වහන්සේගේ නාමයෙන් මම දැන් පවසන දේ මට ලැබී ඇති බව අදහමි මම ශක්තිමත් මම සෞඛ්‍ය සම්පන්නයි මම ආශිර්වාදිතයි මම පොහොසත් මම බල සම්පන්නයි මම අභිෂේක ලත් කෙනෙක් මම නිදහස් මම දෙවියන් වහන්සේගේ ආදරණීය දරුවෙක් මම සියල්ලන්ගේ සහ දෙවියන් වහන්සේගේ අනුග්‍රහය ලබා ඇත මම පෙනෙන දේ ගැන නොව අනාගතයේදී දැකීමට බලාපොරොත්තු වන දේ ගැන කතා කරමි මම වටිනා බීජයකි මම ස්වාමින් වහන්සේගේ ගෘහයේ සරුපල ඇති භූමියක් මත රෝපණය කර ඇත මම මගේ ස්වාමින් වහන්සේගේ මළුවේහි ඇති තල් ගසකට සමානව සශ්‍රීකය මම නිසි සමයේදී බහුල ලෙස පළදරයි මම ස්වාමින් වහන්සේ තුල සම්පූර්ණ යුෂයෙන් පිරිහරිතයකි මම වැඩිහිටි වියේදී පවා නැවුම් සහ සමෘද්ධිමත් වන්නෙමි මම කොළපරවී නොයන ගසකට සමානය ජේසුස් වහන්සේගේ නාමයෙන් මා කරන සෑම දේ සරුසාර වේ ජේසුස් වහන්සේගේ නාමයෙන් මා වෙනුවෙන් සෑම විටම සියලු දේ ක්‍රියාත්මක වේ මම අධ්‍යාත්මික ආශිර්වාදයන් ක්‍රිස්තුස් ජේසුස් වහන්සේ තුල ලබා ගනිමි මම ආත්මික ජීවියකි මගේ ආත්මයට ප්‍රාණයක් ඇත මගේ ආත්මය සහ ප්‍රාණය භෞතික ශරීරයක් තුල ජීවත් වේ මාගේ ආත්මය මාගේ ප්‍රාණයට අණ කරයි මාගේ ප්‍රාණය සවන් දෙයි උපදෙස් ලබා ගනි මාගේ ශරීරයට උපදෙස් දෙයි මාගේ ශරීරයේ අවනත වේ ජේසුස් වහන්සේගේ නාමයෙන් මම මාගේ ශරීරයට මෙසේ වදාළමි දෙවියන් වහන්සේගේ විනාශ කළ නොහැකි ජීවිතය සෑම විටම මාගේ දිවිය තුලින් පැහැදිලිව ප්‍රකාශ වේ මම මගේ ශරීරයේ සෑම කොටසකටම ජීවනයේ වචන මෙසේ වදාළමි ක්‍රිස්තුස් වහන්සේගේ සිතමෙන් පරිපූර්ණ වීමට මම මගේ සිතට වදාළන අතර දෙවියන් වහන්සේගේ වචනයට අනුව පෙළ ගැසීමට මම මගේ සිතට අණ කරමි මම මගේ කණ්ඩරාවලට සහ ස්නායු පද්ධතියට ජීවිතය පිළිබඳ වදාළමි මම මගේ මාංශ පේශීන් හා අස්ති බන්ධන කොටස්වලට ශක්තිය පිළිබඳ වදාළමි මම මගේ හදවතට ජීවන ශක්තිය පිළිබඳව වදාළමි මම මගේ පෙනහළු හා පටකවලට සාමාන්‍ය වාතාශ්‍රය සහ රුධිරයේ ගමන් කිරීමේ වේගය පවත්වා ගැනීම සඳහා වදාළමි මම මගේ වකුගඩු අක්මාම සහ අග්න්‍යාශයට පරිපූර්ණත්වයේ පිළිබඳ වදාළමි මගේ සෑම රුධිර සෛලයකම ජීවයක් ඇත මගේ ඇටකටු සම්දි සහ කාටිලේජ පෙළ ගැසී සවිමත්ව සහ ස්ථීරව ඇත මගේ සියලුම අත්පා විශිෂ්ට ලෙස ක්‍රියා කරයි මගේ ඇස් පැහැදිලිව හා පරිපූර්ණව පෙනෙන අතර මගේ කන් ප්‍රශස්ත ලෙස ක්‍රියා කරයි අලුත උපන් බිලිඳකු හා දෙවියන් වහන්සේගේ සුන්දරත්වයෙන් මගේ සමමුර්ධුයි නිරෝගී මගේ කිස් කලඹේ කූප තදින් හිසට යාවී ඇත මම මගේ කිස් කලඹට හරියාකාරව රැඳීමට වර්ධනයේ අවශ්‍ය තැන් වර්ධනයටත් ෆොසිලයන්ට අණ කරමි මගේ දත් විදුරුමස් හකුස්ති සහ ස්නායු හා රුධිර සැපයුම සෞඛ්‍ය සම්පන්න අතර සවිමත් සහ පරිපූර්ණයි මාගේ සියලුම හෝමෝන සහ
ස්නායු රසායන සම්ප්‍රේෂක එකිනෙකා සමග පරිපූර්ණ එකඟතාවයකින් යුක්ත වන අතර සාමාන්‍ය ආකාරයෙන් ඒවායේ කාර්යයන් නිෂ්ඨ කරයි. මාගේ ආහාර ජීර්ණ පද්ධතියට ජීර්ණයේ අවශෝෂණය උරා ගැනීමට හැකිවන අතර සියලුම ආහාර ශරීරගත වූ පසු පරිවෘත්ති අපද්‍රව්‍ය නිපැයුම් නිතිපතා පිට කිරීම ක්‍රමානුකූලව සිදුවේ. මම සියලු වර්ගවල ඇබ්බැහිවීම් මත්පැන් නිකොටින් මත්ද්‍රව්‍ය අධික ලෙස ආහාර ගැනීම තාක්ෂණය තුල අධික වින්දනය මාධ්‍ය තුල අධික වින්දනය කල් දැමීම ඕපාදූප කම්මැලිකම අධික ලෙස නිදා ගැනීම උදාසීනකම බලහත්කාරයෙන් මිලදී ගැනීම සහ සෑම වර්ගයකම වහල් භාවයන් තුල අධික ලෙස තෘප්තිමත් වීම ඒ සියල්ල ක්‍රිස්තුස් වහන්සේට කීකරු වීමට යොමු කරමි. ජේසුස් වහන්සේ කෙසේද මමද එසේම වෙමි. දෙවියන් වහන්සේ මැවූ සෑම දෙයක්ම මට ජීවය සහ සුවය වේ. එබැවින් ආහාර දූවිලි සතුන් වැනි දේවල් වලින් එන අසාත්මිකතාවන්ට මා කෙරෙහි බලයක් නැත. දෙවියන් වහන්සේ මුළු පොළවම පාලනය මගේ අතට පත් කර ඇත. මගේ ප්‍රජනක පද්ධතිය ප්‍රමාණවත් ප්‍රමාණයකින් ඉතා කාර්යක්ෂමව හොඳ සංචලනයකින් යුත් ශුක්‍රාණු නිපදවයි තැබ්බත් කරයි. මාගේ ප්‍රජනක පද්ධතිය නියමිත වේලාවට දිම්බ සෛල නිපදවයි උපත දක්වා කලල රූපයේ ආරක්ෂා කර පෝෂණය කරයි. දෙවියන් වහන්සේ මැවූ අයුරින්ම පරිපූර්ණ ලෙස මාගේ ශරීරයේ සෑම ඉන්ද්‍රියක්ම සෑම පටකයක්ම ක්‍රියා කරන අතර ජේසුස් වහන්සේගේ නාමයෙන් මාගේ ශරීරයේ කිසිදු අක්‍රමිකතාවක් හෝ විකෘතිතාවයක් ඇති නොවීමට මම අණ කරමි. ආමේන්. මාගේ ශරීරයේ සෑම සෛලයකම ඇති විද්‍යුත් හා රසායනික සංකේත සමගියෙන් හා සමබරව පවතින ලෙසත් නරක සෛල ජීර්ණය කිරීමටත් මම අණ කරමි. මාගේ සම්පූර්ණ මානව ව්‍යූහය සහ කය ක්‍රිස්තුස් ජේසුස් වහන්සේගේ මහිමෙන් පරිපූර්ණයි. හාලෙලුයා. ආමෙන්. පියාණන් වන දෙවියන් වහන්සේ මට ආදරෙයි. මම එය හොඳින් දනිමි. දෙවියන් වහන්සේගේ පුත්‍රයාණන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මට ආදරෙයි. මම එය හොඳින් දනිමි. දෙවියන් වහන්සේගේ ආත්මයාණන් වන සුදාත්මයාණන් වහන්සේ මට ආදරෙයි. මම එය හොඳින් දනිමි. සාමය වේවා.